Welcome to Ipal channel. Items list කරන්න පටන් ගන්න ඕන දැන් සමහර කට්ටිය list කරගෙනත් ඇති. ඉතින් ගොඩක් තියෙන solution එකක් විදියට දකිනවා නම් අපිට පුළුවන් වෙන්නේ item එකක් China වලින් නෙමෙයි USA වලින් යවන්න. හරි. එතකොට දැන් මෙතන තියෙන ලොකු ගැටලුවක් තියෙන කොහොමද USA ඒවා හොයාගන්නේ? methods කිහිපයක් තියෙනවා කරන්න ඕන විදි කිහිපයක් තියෙනවා. ඉතින් මම කියන්නම් බොහොම බේසික්ම දේ. බේසික්ම දේ. හැබැයි කාලය වැය කර යුතුයි. කාලය වැය කරන්න අකමැති නම් මහන්සි වෙන්න අකමැති නම් මේ මුකුත් කරන්න එපා. drop shipping එකේම කිසි දෙයක් කරන්න එපා. right මම දැන් මේ තියෙන item එකකින් පෙන්වන්න නැත්නම් එක දැන් මේ item එකේ seller rating අඩුද ඒව හිතන්න යන්න එපා. මේ බලන්න මොකද්ද කියලා. මොකද ගොඩක් දේවල් හොයන්න යද්දී අපිට සමහර දේවල් කලින් methods වලට ටිකක් වෙනස් කරන්න වෙනවා. හැබැයි process එක එකයි. right දැන් මෙතන මේ item එක තියෙන දැන් මේක අරමුමක් විදිහට මම කියන්නම් ලයිට් අපි ලිස්ට් කරන්න පටන් ගන්නකොට ඒතර item එකක් බොහොම simply search කරගන්න විදිය තමයි මම කියන්නේ ඕන විදියට ඔයාට කැමති ඕන දෙයක් search කරාට පස්සේ item එක search කරාම මෙන්න මේ විදියට පෙන්නනවානේ පෙන්නුවට පස්සේ මෙතන තියෙනවා ships මේ ship කියන එක තියෙනවා USA වල ship කරන එක අනිත් එක තියෙනවා මේ කොහෙන්ද ship කරන්නේ කියන එක මෙන්න මෙතන තියෙන options ගොඩක් ඕගොල්ලෝ සමහර කට්ටිය already දන්නවා ඇති already list කරලාත් ඇති ඉතින් මේක නොදන්න පාර්ශවයක් ඉන්නවනේ. ඒ නොදන්න පාර්ශවය තමයි අපි පින්ච් කරන්න ඕනේ. ඒගොල්ලෝ තමයි මේකේ උඩට එන්න ඕන. උඩට ආපු කට්ටිය already ඉන්නවනේ. හරි. more option එකට ගිහිල්ලා බැලුවම shipping methods වල ගොඩක් පෙන්නනවා. මෙතන පල්ලෙහැම්ම තියෙනවා ship from USA. US වලින් ship කරනවා කියලා. tracking available. ඉතින් ඉදිරියට කරද්දි මෙන්න මේ ඔප්ෂන් එකට යන්න. අලියක අතාරින්න ඕනේ නැහැ. අලිය කරන්න පුළුවන්. ඊට අමතරව තව තියෙනවා චයිනා වලින් මෙවන high end items වලට දෙන UPS එතකොට FedEx, DHL, expedite shipping වලට තියෙන ඒවා හොයාගන්න. ඒවා ගොඩක් පහසුවෙන් කරගන්න පුළුවන් චයිනා වලින් යන නිසා. හැබැයි මෙතනදී අනිත් පැත්තට දැන් USA shipping දැම්මොත් USA shipping එක අපිට ගොඩක් දේවල් කරගන්න පුළුවන්. මොකද ඕන කෙනෙක් ගන්නවනේ. එතකොට තව දේවල් ටිකක් තියෙනවා. මේක දැන් ගත්තකම මේක සුරංගනා කතාවක් වගේ ආනියමයි මට කරන්න පුළුවන් දේවල් නෙමෙයි. මේකෙදි බලන්න එතකොට දැන් shipping USA වලින් දෙනවන අනිත් රටවලට වද්දි කොහොමද? ඒ වල price එක කොහොමද? මෙතන 961 පෙන්නකොට අනිත් ඒවල වෙනස් වෙන්න පුළුවන්. ඕන උදාකරම දන්නවා ඇති. අලි එකේ shipping බලපු අය මේවා හරියාකාර කරොත් දන්නවා මේ පෙන්නන එක නෙමෙයි US වලට දැම්මොත්. චයිනා වලට දැම්මොත් වෙනස් වෙනවා. කියන්නේ අනිත් රටවලටත් එහෙමයි. එතකොට මේකෙදි පොසිටිව් පැත්ත තමයි අයිටම්ස් වලට කස්ටමර් බේස් එකක් හැදෙන්න පුළුවන්. මොකද US වලින් ship කරන නිසා. එතකොට අනිත් කාරණේ තමයි සමහර sellers ලා ඉන්නවා කොච්චර US තිබ්බ චයිනා වලින් යවන. ඉතින් හරියට each and every order ඒගොල්ලන්ට කියන right මේක US වලින්ම යවන්න ඕන නිසා තමයි මම US වලින් ගත්තේ. නිකන් හරි මේ වුණොත් ගැටලුවක් මතුවෙනවා. ඉතින් ඕව හොඳට ඔලිය තියාගන්න. ඉතින් කෙනෙක්ට මේ item මොකක්ද කියන එක description එකේ link එක තියෙනවා. link එකෙන් ගිහිල්ලා බලන්න. එතකොට මේ ගැන අවබෝධයක් ගන්න පුළුවන්. නැත්නම් තමන් කැමති item එක search කරලා ওই option එකට ගිහිල්ලා බලන්න. එතකොට අනිත් කාරණේ තමයි තමන් දැන් කොච්චර item මොන විදිහට research කරත් අපි පුරුදු වෙලා තිබ්බ methods තිබ්බනම් ඒ methods එක යන්න. දැන් මෙතනත් තියෙනවනේ මෙතන තියෙන්නේ මේ item එකකින් කෑලි 14යි විකිනලා තියෙන්නේ. අලුත් item එකක්. ඉතින් එතනින් එහාට මම කියන්නේ නැහැ. ඒගොල්ලෝ හිතලා බලන්න ඇයි එහෙම කියන්නේ කියලා. තව පස්සට වීඩියෝස් බැලුවොත් ඒවා ඔලුවට දාගන්න පුළුවන් වෙයි. අනිත් කාරණේ. එතකොට මේ වගේ වල seller ratings අඩුයි. අනිවාර්යයෙන්ම අඩු වෙනවා. අඩු seller ratings තියෙන කට්ටිය ඉන්නේ. මොකද orders ටිකක් අඩුයි. ඒ වගේ තියෙන දැන් මෙයාගේ බැලුවොත් මෙයාගේ තියෙයි මෙයා 2017 ඉඳන් ඉන්න කෙනෙක් හැබැයි below average. අවුරුදු 5ක් විතර ඉන්න කෙනෙක්. හැබැයි ප්‍රශ්නයක් නැහැ මම දකින විදියට. ඉතින් ඒකයි කලින් අපි 95 හොයාගෙන තිබ්බා. ඉතින් ඒව පොඩ වෙනස් කරගන්න වෙනවා. හැබැයි හැම වෙලෙම සෙලත් එක්ක කමියුනිකේෂන් එක තියාගන්න. සෙලත් එක්ක කතා කරලා ගන්න. එතකොට මම කලින් කිව්වාගේ අතෑරලා දාන නෙමෙයි සොලියුෂන්ස් අපි හොයාගන්න ඕනේ. ඉතින් සොලියුෂන් එකක් විදියට තමයි මම මේක දකින්නේ. තව සොලියුෂන් ඉදිරියට මම බෙදා ගන්නවා. ඉතින් අරමුමක් විදියට ලිස්ට් කරන්න පටන් ගන්න. එතකොට මේකෙදි දැන් high end කියලා මේ ඩොලර් 500 600 එකපාරට දාන්න යන්න එපා. right දැන් hold වෙන මේ item නේද මේ sale එකක් ආවම hold වෙනවා. ගොඩක් ඒවල hold වෙනවා. ඒ ගොඩක් ඒවල hold වෙන්නේ hold වෙන accounts ගොඩක් බැලුවොත් තියෙන්නේ ඒ selling behavior එක හරියට හදාගෙන නැති නිසා. ඒක හිමීට හදාගත්තොත් ඒවා මේ hold වෙන්නේ නැහැ. දැන් example ඩොලර් අපි 10ක sale එකක් આવුවොත් අනිවාර්යයෙන්ම hold වෙයි. item එකකට කොච්චර මේව කරත් මොකද ඒගොල්ලෝ review කරයි. ඊට අමතරව ඔයා සාමාන්‍ය විදියට පටන් අරගෙන තියෙනවනේ ඒක කරගන්න පුළුවන්. එතකොට අනිත් කාරණේ තමයි right. අපි කොහොමද එතකොට දැන් මේ වලින් හදාගත්තම auctions යන්න පුළුවන්. auctions යන්න පුළුවන් ඕන තරම් item තියෙනවා. මම ස්පෙસિෆිකලි කියන්න යන්නේ නැහැ මොනවද items කියලා. මොකද එක රටාවකටම කට්ටිය අයනේ. නෑ හොයන්න ඕන අනිවාර්යයෙන්ම. හොයලා බලන්න ඕන තරම් තියෙනවා. මම කියන්නේ මේකේ
අද අයිටම් දෙක තුන ලිස්ට් කරන්න අනිවාර්යෙන් ලිස්ට් නොකර ඉන්න එපා. මේ වීක් එකම ඔය පොඩි අයිටම්ස් තියෙන ඒවා ඔක්කොම ෂෝට් ලිස්ට් කරගන්න. Excel sheet එකක් හදාගෙන දාගන්න. විශ් ලිස්ට් එකේ නෙමෙයි Excel sheet එක දාගන්න. මම කියන්නේ විශ් ලිස්ට් එක දාගන්න ප්‍රශ්න නැහැ. Excel sheet එක දාගන්න. මොකද ඒවා දාන්න නිසා. විශ් ලිස්ට් එකේ අවශ්‍ය නම් Tamanට වෙන වෙනම දාගන්න. ඒක ගැටලුවක් නැහැ. ඉතින් ඒ දාගෙන ඔයා ඒව බලන්න. දැන් මියුට් සෙෂන්ස් වල කියනවා වගේ ඒ විදිහට කරත් ගැටලුවක් නැහැ. දැන් එතකොට කලින් තියෙන මියුට් සෙෂන්ස් වලට වඩා වෙනස් කරන්න වෙනවා. මම ඉදිරියට ඒවට වෙන වෙනම වීඩියෝස් ගේන්නම් මේක ඩෙවලොප් වෙනකොට. ඉතින් තමන් හරියටම දැනගන්න එතකොට දැන් ප්‍රයිස් මාර්ජින්ස් වැඩි වෙනවානේ. දැන් 9.61 එකට shipping cost එකක් ඇඩ් කරලා දාන්න වෙන්නේ. එතකොට එතෙක් නම් තමයි 30% තියෙන්න ඕන. මොන හෝ දේ වේවා ලංකාවේ මේ කමියුනිටි එක මේ වීඩියෝ එක බලන කෙනෙක් හරි නැත්නම් ෆලෝ කරන කෙනෙක් හරි කමන්නේ නැහැ. ඔබට හැකිනම් මේ 30 දිගටම තියාගෙන යන්න අපි ඔක්කොම ජයග්‍රාහකයෝ. අපි ඔක්කොම දිනනවා. කවුරු හෝ මේක දැන් මේ අයිටම් එක හරි කවුරු අයිඩෙන්ටිකල් මේක විදිහට දැම්මා කියමුකෝ. එයත් ඒ දාලා තියෙන ප්‍රයිස් එකට සමාන ප්‍රයිස් එකට දාගන්න. ලොකු ඩිෆරන්ස් තියන්න යන්න එපා. අපි කියනවා රයිට් ලංකාව ඩොලර්ස් ගේන්න ඕනේ මේව කරන්න ඕනේ. අපි මේ එන ඩොලර් ප්‍රයිස් එක අඩු කරගන්නවා. වීකෙන්ඩ් එකක හරි සේල් ඉවෙන්ට් එකක හරි අඩු කරන එක නෙමෙයි මම කියන්නේ. ඒ අඩු කරනවා කියන එක තියෙන්නේ එයාගේ දක්ෂතාවය, එයාගේ ටැලන්ට් එක, එයා මාකට් එක අඳුරගෙන තියෙන විදිය. මේ කාලෙදි අඩු කරන්න ඕනේ නැත්නම් කස්ටමර්ට ඔෆර් එකක් යවන විදිය. ඒක නෙමෙයි මම කියන්නේ ලිස්ටින් ප්‍රයිස් එක. ලිස්ටින් ප්‍රයිස් එක දාද්දි රයිට්. ඔයා දකින්නවද අපි තුමු එක්සැම්පල් එක මේ අයිටම් එකම අරගෙන ඔන්න ගිහිල්ලා කෙනෙක් දාලා සතිය මාසයක් යනකොට මේකින් කැලි 100ක් විකුණනවා. එක්සැම්පල් එකක්. එතකොට තව කෙනෙක් කාඩේ මෙයා විකුණලා තියෙන නියමයි මං දෙන්නම් කියලා මෙන්න අඩුවෙන් දානවා. අපි අපේම වලම තමයි කපාගන්නේ. අපිත් අපේම සහෝදරයට හම්බුන මුදල තමයි නැති කරන්නේ. ඔයාටත් හොයාගන්න පුළුවන් එක තමයි නැති කරගන්නේ. ඉතින් ඔයා මේක දානකොට මේකෙන් හොයන එක නෙමෙයි මේකට සමාන එකක් මේකෙන් මොනවද තියෙන්නේ කස්ටමර් බේස් එක හදාගන්න විදි. ඒක පොඩ්ඩක් මේව කරගන්න. ඉතින් කලින් අපි වැරදි ගොඩක් කරානේ. ගොඩාක් කරලා අපි අපේ පාත්ස් වෙනස් කරගත්ත. හැබැයි එක පාත් එකට යන්න පුළුවන් නම් මම අර මේ ඉෂුව එක ආවට පස්සේ කරපු වීඩියෝ එකේ අපි අවුරුද්දක් යද්දී අපි ගොඩක් හොඳ තැනක ඉඳී. ඇත්තටම සතුරු වෙන්න පුළුවන් තැනක ඉඳී ලොකු මුදලක් අතට ලැබෙයි. right පටන් ගන්නම අනිවාර්යයෙන්ම අමාරුයි අපහසුයි. මම normal presentation නැතුව මේ විදිහටම කියන්නේ එක මේ ගොඩක් හිතට දැනෙන නිසා. අපිට ඇත්තටම පටන් ගන්න ගොඩක් අපහසුයි. ගොඩක් අමාරුයි. හැබැයි හරි විදිහට පටන් ගන්න දිගටම කරගෙන යනවා නම් ඔය අපහසුතාවල් නැහැ. දැන් මුලින්ම ආව වෙනවා බය වුණා මේ වුණා ගොඩක් දේ දැන් වෙනකොට පොඩි පොඩි එතනින් නැගිටිනවා right මේකේ පාත්ස් හොයා ගන්නවා. ඒ වගේම තමයි මේකෙත්. මේ පළවෙනි එක. මේකින් ඇත්තටම ලොකු දෙයක් කරගන්න පුළුවන් වෙයි. එකම දේ තියෙන්නේ දැන් මේ දවස් දෙක තුන ලොකු ලිස්ටිං වගේක් දාන්න යන්න එපා. වීකෙන්ඩ් ෆෝකස් කරලා දාන්න. ඒතකොට මෙතඩ්ස් එක තේරෙයි. ඊට පස්සේ අනිත් දේවල් තමයි මේව කරන් යද්දි චයිනා තියෙන ඒවා එකින් එක අඩු කරන්න. එකින් එක ලිස්ටිං අයින් කරන්න. ඔයගේ සෙල් වෙලා නැති ඒවා. මොකද eBay එකකින් අයින් කරලා නැහැ තාම එකක්වත්. ඒක නිසා අපි සෙලින් වෙන ටික සෙලින් කරගෙන යන්න. ඒකේ වෝනින් එක හරි මොකක් හරි අනිවාර්යයෙන් ඒකට ඕපන් වෙලා ඉන්න එකට ලෑස්ති වෙලා ඉන්න අනිවාර්යෙන් අයිටම් රිමූව් වෙනවා කියන එක. වාගේ 10,000ක් විකිනිච්ච අයිටම් එකක් වෙන්න පුළුවන් දෙකක් විකිනිච්ච අයිටම් whatever the item මේගොල්ලෝ රිමූව් වෙනකන් ඉන්න. right ඒකට official තාම මොකුත් ඇවිල්ලා නැති නිසා official මොන හරි આવොත් right මේ ටික අයින් කරන්න කියලා අන්න එතකොට අයින් කළා දාන්න ඔක්කොම හරි කමන්නේ. එතකන් ඉන්න. නැත්තම් තියෙන සේල් එකත් drop වෙනවනේ. තියෙන අපි මේක කරන්නේ eBay එක පෝස්ට් කරන්නවත් අලි එක පෝස්ට් කරන්නවත් නෙමෙයි ඔබ පෝස්ට් වෙන්න. අන්න ඒක ඔලුවට දාගන්න. ඔය කලින් කිව්ව 130 උදාහරණයකටත් මට කියන්න පුළුවන් වෙන්නේ ඒකයි. ඔබ මේක මේ පෙන්වන්නේ ස්ක්‍රීන්ෂොට් ගහලා පෙන්වන්නවත් කාටවත් මේව කරන්න නෙමෙයි. ඔබ මුදලක් උපයා ගන්න. ඔබ end of the day end of the month ඔබට මුදලක් ලැබිය යුතු නිසා. right sheet එකක් හදාගෙන බලන්න කොච්චර එනවද කියලා එක item එකෙන් කොච්චර එනවද කියලා ඒකට අවශ්‍ය කරන videos දෙක තුනක් ඇති මොනවාද channel එකේ Excel sheet වලම වෙනම link එකකුත් දාලා ඉතින් ඒවත් ගන්න අරගෙන ඒ වලින් කරන්න ඒ Excel sheet නැතුණත් ඊට වඩා හොඳ Excel profession කට්ටිය ඇති ඒ විදිහට තමන්ට හදාගන්න list කරන්න කලින් දැනගන්න තමන්ට කොච්චර ලාභයක් ලැබෙනවද කියලා. අන්න ඒක තමයි ඔයාලට confidence විදිහට ලැබෙන්නේ. ඒක හොඳට ඔළුවේ තියාගන්න. එතකොට කවුරු හිතනවා right USA කරලා කරන්න අමාරු වෙන්නේ නැහැ. කරන්න අමාරු නැහැ කරන්න පුළුවන්. මේ ලෝක කිසිම දෙයක් අමාරු නැහැ. අපි මෙච්චර කල් මේක කරන් ආව විදියක් තිබ්බනේ. කොහොම හරි කරන් ආවනේ. right. එතකොට හරි විදියට මේක කරගෙන යන්න හැකියාව හොඳට තියෙනවා. ඕපන් වෙලා තියෙනවා මාර්ග ගොඩක්. ඒ මාර්ගයේ එක සම්දිස්ථානයක් තමයි මම මේ කියන්නේ. දැන් මේක ගොඩක් කට්ටිය ආයු මේක මම කරලා තියෙනවනේ. yes. ඒක කරන දන්නේ නැති කට්ටිය ගොඩක් ඉන්නවනේ. ඉතින් ඒක බෙදා ගන්න ටික තමයි කර යුත්තේ. ඉතින් අපිට මං හිතනවා හොඳ ආරම්භයක් විදිහට කරගන්න පුළුවන්. මතක තියාගන්න
අද ගත්ත ගමන් ඔක්කොම ගොඩාක් දාන්න යන්න එපා. මම නම් කියන්නේ වීක් එකක් අරගෙන හොඳට රිසර්ච් කරලා කරන්න. තව වීක් එකක් පරක්කුණ කියලා ප්‍රශ්නයක් නැහැ. හරියට ඒක පිච් කරගන්න පුළුවන්. ඔයාගේ එක්සිස්ටිං කස්ටමර් බේස් එකකුත් ඉන්නවා කියන එක මතක තියාගන්න. එතකොට ඒකට සිමිලර් අයිටම් දාගන්න පුළුවන්. ඩිරෙක්ට් මැසේජ් දාන්න කස්ටමර්ට කියන්න රයිට් සර් මෙන්න මගේ ස්ටොක් එකක් තියෙන USA වලමයි තියෙන්නේ. මට එවන්න පුළුවන්. එක්ස්ට්‍රා සේල්ස්. මේක නම් මම ගොඩක් කතා කරන්න තව වීඩියෝස් වලින් ඉස්සරහට මොකද මේකේ ඕපන් වෙන මාර්ග තියෙනවා, ඔපචුනිටිස් තියෙනවා ඒව ගැන. ඉතින් ඒක මේ වීඩියෝ එකෙන් මම කියන්නේ ඒකයි රයිට්. ලිසන් දාන්න පටන් ගන්න මෙන්න මේ විදියට සිම්පල් දෙයක්. හැබැයි හොඳට රිසර්ච් කරන්න. right never give up. කවදාකවත් give up කරන්න එපා. channel එක හැමදාම ඉන්නවා. මගේ channel එක විතර නෙමෙයි අනිත් channel වලුත් උපකාර කරන්නේ, උදව් කරන්නේ ඔයාට හරි විදිහට කරන්න. වෙන කිසිම දෙයකට නෙමෙයිනේ. right ඉතින් ඒවත් බලන්න ඒවලත් ගන්න තියෙන සාරාංශ බලන්න වෙන කෙනෙක් වෙන විදිහකට දකින්න පුළුවන් ඒක කිසිම ගැටලුවකුත් නැහැ වෙන කෙනෙක් මීට වඩා හොඳ ඔපචුනිටි එකක් දකින්න පුළුවන් අන්න ඒකත් බලන්න හැබැයි ඒක ෂෙයා කරගන්න කමියුනිටි එකත් එක්ක ඒකයි අවශ්‍ය වෙන්නේ කමියුනිටි එකනේ බිල්ඩ් කරන්න ඕන අපි ඒකනේ අපි කියන්නේ right අපේ කැක්කුමක් තියෙන අපි ගොඩ දාගන්න මේ මිනිස්සු ගොඩ දාගන්න ඒකනේ දඟලන්නේ right ඒක ඒ වෙනුවෙන් කැප වෙන්න right එහෙනම් කරගෙන යන්න බොහොම සේෆ්ලි ඉදිරියට තව වීඩියෝස් වලින් ෂෙයා කරගන්න හැකි දේවල් හැම දෙයක්ම right think wisely don't work hard work smart happy selling please subscribe my channel අපේ channel එකේ පැල් හබ් එකත් subscribe කරන්න යක්ෂකයා channel එක තියෙනවා යක්ෂකයා group එක තියෙනවා ඇන්තනියම් channel එක තියෙනවා මේ හැම එකටම එකතු වෙලා දැනුවත් දිරෙන්න අපිට challenge and all the very best bring model Sri Lanka happy selling